2028 වසරේ පැවැත්වීමට නියමිත ඔලිම්පික් ගොල්ල සඳහා ක්‍රිකට් ක්‍රීඩාවද එහි තරඟ ඉසව්වක් ලෙසින් පැවැත්වීමට මේ වන විට සැලසුම් සකස් කර තිබෙන බව වාර්තා වේ. ඇමරිකාවේ ලොස් ඇන්ජලීස් නුවරදී පැවැත්වීමට නියමිත එම ඔලිම්පික් ගොල්ල සඳහා කුමන ආකාරයේ ක්‍රිකට් ආකෘතියක් පවත්වන්නේද යන්න මෙතෙක් තීරණය කර නොමැති අතර එය තීරණය කිරීම සඳහා පත් කළ කමිටුවට ශ්‍රී ලාංකීය හිටපු ප්‍රවීණ ක්‍රිකට් ක්‍රීඩක මහේල ජයවර්ධන මහතාද පත් කොට ඇත. T20 හෝ T10 යන ක්‍රිකට් ආකෘතියෙන් මේට ඉතා යෝග්‍ය වන අතර කුමන ආකාරයේ තරඟ ආකෘතියක් තෝරා ගන්නවද එය ජාත්‍යන්තර ඔලිම්පික් කමිටුව නිර්දේශ කළ යුතු අතර ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සලයේ පූර්ණ අධීක්ෂණය යටතේ තරඟාවලිය පැවැත්විය යුතු වේ. ඔලිම්පික් ගොල්ල සඳහා කුමන ආකාරයේ ක්‍රිකට් තරඟ පවත්වන්නේද යන සම්බන්ධව එළඹෙන පෙබරවාරි මාස වන විට තීරණයක් ගැනීමට නියමිත අතර අවසන් වර්ණ ක්‍රිකට් ක්‍රීඩාව ඔලිම්පික් ගොල්ලකදී ක්‍රීඩා කොට ඇත්තේ එක්වරක් පමණක් වන අතර එය 1900 වසරේදී ඔලිම්පික් ගොල්ලකදීය. කෙසේ වෙතත් ක්‍රිකට් ක්‍රීඩාව ඔලිම්පික් ගොල්ලකදී පැවැත්වීමට හැකිව හෝ ක්‍රිකට් ක්ලෝලීන්ගේ උද්‍යෝගය තව වැඩි වනු ඇත. මේ පිළිබඳව ඔබේ අදහස කුමක්ද?